ඔන්න අදත් මගේ YouTube channel සාදරයෙන් පිළිගන්නවා. ඔන්න අද අපි ගෙනල්ලා තියෙන වෙනස්ම විදිහේ වීඩියෝ එකක්. තම්බ්නේල් එක දකින්න අද මොකද්ද වෙන්නේ සීන් එක කියලා. ඒ එහෙනම් වැඩි කතා නැතුව අපි යමු අද අපේ වීඩියෝ එකට. වතුරේ අදෝ මේ පයින් බැද්ද ඒත් කෙනෙක්. ඔව් 8 එකේ තමයි. අදෝ පයින් බැද්ද ඒත් එක්කෙනෙක්. අදෝ තුපිලි අප්පා. කාගෙන්ද ඇකවුන්ට් එක ගත්තේ? ඊට මං අපේ ගෙවල් ගාව අයියා කෙනෙක් බං උඹ සල්ලි දුන්නානේ මට ගන්න. අදෝ සත්‍ය බලපංකෝ මුගේ අප්පා. සල්ලි දාන්න බෑ. ආ අයියේ. 2012 ගැම්ම එන්න එපා. 2012 ගැම්ම හරිද? සත්‍ය දාන්න එපා. 2012 2012 ගැම්ම අදෝ මේද? ඔයාගේ මූණක් තියෙද? ඔයාට hina වෙන්න පුතේ මූණක් තියෙද අප්පා? උගේ මූණක් තියෙද? පුකේ මූණක් තියෙන කටක් පුකේ කටක් තියෙන පුකේ කටක් තියෙන බෑ. ඔව්. ඒ උඹේ කට නිකන් ඩැම් පසන් වගේ නේ. ඔබ ඩැම් පසන්ද? ඊයා කාගේද අනේ පුකේ කටක් තියෙන එක්කෙනා? මේ TDH ෆකර්ද? ඒ හෙලෝ ෆකර් ෆකර් එන කැරියද ඔයා? අනේ අය කැරියන් නම් නෙවෙයි. කැරියන් නෙවෙයි නම් කරන්න එපා. අනේ ඉතින් ඔය කට්ටිය තමයි අපි කුණු හarp කියලා අවුත්ත ගන්නෙ. 2012 කියලා අපිටත් කුණු හarp කියවෙනවා. ආ ඒක 2012 වුණාම කුණු හarp කියනෝනේ. කවුද බං මේ පෑන් එකක් ගාව ඉඳන් මයික් එකට හොල්ලන එක? පෑන් එකක් ගාව ඉන්න එක කවුද? ගාපි කන්ත එකක් ඕකගේ. අනේ අයියේ මං ෆෑන් එකක් ගාව ඉන්න මගේ ෆෝන් එකේ හිට් වෙනවා ඒකයි. අනේ අප්පා ඔයා බොතෙක් නේ අප්පා. ඒකනේ මං බොතෙක්. ඔයාලා සද්දෙ දාන්න එපා හරිද? ඒකනේ මං බොතෙක් නිසානේ BR වලත් ග්‍රැමර් ඉන්නේ CS වලත් ග්‍රැමර් ඉන්නේ මං බොතෙක් නිසා බං. අනේ ඔයා කිව්වා ඔයා කියලා අල්ලපු ගෙදර අයියා ඇකවුන්ට් එක නේ අප්පා ඔබ. ඔව් ඔව් බං අල්ලපු ගෙදර අයියාගේ ඇකවුන්ට් එක තමයි. ග්‍රැමර් ගැව්වා කියන ලොකු නෑ. දැන් මට ඉතින් මට නම් ලොකු ඉතින් බං ඉතින්. ඒ ඔයාටනේ ගෝල් 2 වලට වඩා නම් ලොකුයි. ඔව් ඉතින් එහෙමනම් මේ ලොකුයි තමයි. අනේ අප්පා. අපිට ලොකු නෑ. අපිට ලොකු නෑ. එලේ. ලොකු නෑ. හරිද? ඔව් හරි හරි. ඔව්. ඔයාලා එන දරුණු මිනිස්සුනේ. අපි 2012 නේ. 2012 ගැම්ම ඈ. 2012 සුපිරි ගැම්ම වල අපි. ඔව්. මම මේකේ ඉන්නේ හරිද? මේකේ ගියාම පෙලක් උන් බය වෙනවා. කවුද? මේකේ හිටියාම මේ පුටුවේ හිටියාම පෙලක් උන් බය වෙනවා. ඔය ඉමෝට් එක කියා ගියා අයියට ගන්න. මේ මේ තමුසේ දකුණේ පොරක් දැයි මේ අපිට සද දානවා. ඔය මම දකුණේ නෙමෙයි. ඔයාට පිස්සුයි. ඔය ටිකක් බැනලයි. අනේ පිටු පිටු හරකෙක් මේ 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 මුට කන දෙකක් ගාපිය කවුරු හරි ළඟ ඉන්න එකෙක්. ළඟ නෑ කවුරුවත් මං විතරයි ගෙදර ඉන්නේ. ඊයා. වයස කීයද බං? ඈ? වයස කීයද? 17. ඊයා. කැయ్య ගන්න පව් යකෝ. 2012 ගැම්ම යකෝ අපි. ඔව් ඉතින් හරි. මේ හරි හරි. අලි අලි මේක ආන්න. දැන් වැඩ්ඩෝ බැට්ටෝ බහින්න අපි කත්තනයක් ගාමුද? කස්ටම් එකක් නේ. ගාමුද? ගා. හැබැයි බය දුවන්න හදන්න එපා. අනේ අයියේ බය වුණා. බය දුවලා හැංගිලා බැක් වෙන්න නම් හදන්න එපා. 2012 කියලා බලන්න ගෙදරට එලා කන්ට ගහන්නේ. අම්මෝ අයියේ අනිවාර්යෙන් බැක් වෙන්න වෙනවා එහෙනම්. කවුද මම මේ ෆෝන් එක දෙන්න? ඇයි තමුසේ ඇවිල්ලා බල්ලා ගියයි? ඔව් බං. ඊයා අලි සකිඳු මල්ලි හදන්නකෝ කස්ටම් එක. මේ සකිඳු මල්ලි. කට්ට පොඩ්ඩක් ගන්න සුදු මල්ලි. මේ කබ්බෝ දෙන්නම පොඩ්ඩක් අපි කුඩු කරලා ගන්න. අනේ අයියේ අනේ අඩේ මල්ල මොනවත් නෑ දැන් හැංගෙන්න ඔතන. මට හදන්න බෑ අයියේ. මං දන්නේ නෑ හදන්න. අනේ මං දන්නේ නෑ. අලි අලි අපි බලාගමු. කස්ටම් එක මැද්දේ බලාගමු ඈ. අනේ අයියේ නෑ පොඩ්ඩක් බං. ඉඳ ඉඳ. අදු අයියේ මට දෙන්නකෝ. අනේ මටත් පොඩ්ඩක් දෙන්නකෝ අප්පා. එනවා කටට. හරි. ගියා හූන් නැට්ටෝ ගන්න බෑනේ. ඒ කියන්නේ එහෙනම් පුක දෙන්න තෝ කස්ටමර් හදනවා හදපන් නැත්තම් අපි යන්න. අනේ දකුණේ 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 හූන් නැත්තේද කොහෙද මෙයා? ඔව් ඔව් ඔව්. අනේ අයියේ. අපෝ. ඔය ඇවිල්ලා හදනවා නම් හදන්න නෑ. අලි අලි කුණු හලප කියන්න එපා. අපි කුණු හල්ප කියන්නේ නෑ. පොඩි එකෙක් කියලා රඟන්න එපා. පොඩි කියන ඔබ පොඩි එකෙක් නෙමෙයි. ඇත්ත වොයිස් එකෙන් කතා කරා පොන්නේ එක්කෙනා දුව. අලි අපේ මේ ඇත්ත අපි මේ ඇත්ත වොයිස් එකෙන් කතා කරන්නේ. ආ තෝ මායාගේ පුතාද තෝ කැරියා. පොඩ හුහා ගන්න එපා. අනේ කවුද අනේ මේ කවුද අනේ මේ තීනි බෝලේ? තීනි බෝලේ කොහොමද ගන්න එපා. පුටුවක් බලලා බාඩි කරන්නකෝ අප්පා මේකව. පුටුවක්ද? වරෙන් දෙන්න පුටුවක්. මේ තියෙන පුටුව ගන්න කැරියට බලන්න. අනේ මේ ඔයා කස්ටම් එහෙම ගන්න දන්නවද අප්පා? පුත්තෝ ඔය කස්ටම් පයි හදනකොට ඒ වගේ මේ කතා කරන්න ඉවර ගනින් හරිද? ආ හරිද හරි. ඈ? ආකාශ් හරි හරි thank you එහෙනම් ඈ. හරි හරි බොහොම ස්තුතියි අපේ උදව්වට. එහෙනම් අපි යනවා ඈ. වීඩියෝ එඩිට් කරන්න යන්න තියෙනවා. ඈ යන්න ඈ. එච්චරයි කියන්න තියෙන්නේ. උඹලා බොට්ටු දෙන්නෙක් උඹලා දෙන්නෙක්. හරි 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 අපි දන්නවා හෙට උදේට YouTube එකේ බලාගනින්කෝ. ලොකු වෙනවා දාන ගිල්ඩ් එක මොකද්ද මුගේ? සබ්ස්ක්‍රයිබ් කරලා දාලා තියන්න. නම නම නම. සතු නම. ඌ වෙනම දාපන් ඌ වෙනම දාපන් කියලා කියන්නේ. ඔයි නම කියපන් පොඩ්ඩක්. චැනල් එකේ නම. කොහොම හරි ඉතින් කස්ටම් එක ඉතින් බල්ලෝ වගේ කාලෙකින් ගියා. ඉතින් යන්න යන්න කලින් ඉතින් ඇහුණානේ කියපුවා ඉතින් පැනල්ලු බොට්ටුලු ලොකු ලොකු සුල්තාන් ටෝක් දීලා ගියේ ඉතින්. මේ වීඩියෝ හොඳයි කියලා හිතන නම් කට්ටිය ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාලා යන්න ඉතින්. මේ වගේ නම් තවත් සුපිරි වීඩියෝ සෙට් එක බලන්න. දැන් අදට අපි කැපෙනවා.